hello traders. එතකොට මේ වීඩියෝ එකකින් කතා කරන්නේ my forex fund වල තියෙන තවත් ප්‍රශ්න හතරකට උත්තර. හරිද? මේ ගොඩක් වැදගත් ප්‍රශ්න. ඒකට මම කලින් ප්‍රශ්න 11ක් ගැන කතා කරා. ඒ වීඩියෝස් තියෙනවා YouTube එකේ. මම උඩින් කාඩ් එකකුත් දාන්නම් බලන්න. ඊට පස්සේ මේකෙත් කතා කරනවා වැදගත් ප්‍රශ්න හතරක්. ඔයගොල්ලන්ට පේන ප්‍රශ්න හතර. ඒතර පළවෙනි ප්‍රශ්නට අපි යමු. ඒකම ඔයගොල්ලන්ට කියන්න ඕන Telegram channel වලට join වෙච්ච නැති අය ඉන්නවනම් ඔයගොල්ලන්ට පුළුවන් link එක තියෙනවා description එකේ. Telegram channel වලට join වෙන්න පුළුවන්. හරි. පළවෙනි ප්‍රශ්නට යමු අද දවසේ කතා කරන. ඒතර can I trade cryptocurrency on the weekends කියලා අහනවා. එතකොට ඔයගොල්ලෝ දන්නවා මම කලින් ප්‍රශ්නකදී කතා කරා අපිට cryptocurrency trade කරන්න පුළුවන් my forex fund හරහා. ඒක ගැටලුවක් නැහැ. එතකොට cryptocurrency market එක ඔයගොල්ලෝ කොහොමද දන්නවා crypto market එක weekend එකෙත් open වෙලා තියෙන. ඒ කියන්නේ 24 days 24 hours ඊට පස්සේ 7 days open වෙලා තියෙන market එකක්. හැබැයි ප්‍රශ්න තියෙන්නේ ඔයගොල්ලෝ දන්නවා forex brokers ලා වැඩ කරන්නේ weekdays වලට විතරයි. කියන්නේ Monday to Friday විතරයි ඒගොල්ලෝ වැඩ කරන්නේ. ඒ නිසා cryptocurrency market එක open වුණාට my forex fund වලත් අපිට cryptocurrency trade කරන්න බෑ weekend වල. ඒ කියන්නේ Saturday Sunday අපිට trade කරන්න බෑ. ඒක පොදු කාරණාවක් forex brokers ලාට. හරි. එන්න ඒ ප්‍රශ්නට උත්තරේ. ඊළඟ කාරණාව is there any consistent rule කියලා අහනවා. කියන්නේ මොන හරි ඔයගලන්ට මේ දීර්ඝ කාලීනව තියෙන මේකේ නීති මොන හරි තියෙනවද කියලා අහන්නේ. ඒතර මේකේ පළවෙනි දේ තමයි එහෙම විශේෂ නීතියක් ඔයගලන්ට දාලා නැහැ. ඒ කියන්නේ පැහැදිලිව කිව්වොත් ඔයගලන්ට මේකේ කිසිම වෙලාවක lot size එකට බලපෑමක් ඇති කරන්නේ නැහැ. ඔයගලන්ගේ lot size එක තීරණය කරන්න ඕනේ මෙන්න මෙහෙමයි කියලා එහෙම lot size වලට බලපෑමක් කරන්නේ නැහැ. ඒතර ඔයගලන්ට ඕන විදිහකට ඕන lot size එකක් ඔයගලන්ට trade කරන්න පුළුවන්. ඕන position ප්‍රමාණයක් open කරන්න පුළුවන්. හරිද? හැබැයි ඒගොල්ලෝ මෙහෙම දෙයක් කරලා තියෙනවා. ඉතින් ඒක කරලා තියෙන account එකේ තියෙන මේකට ඊට පස්සේ ඒගොල්ලෝ කියනවා maximum lot size එක ඒගොල්ලෝ තීරණය කරලා තියෙනවා එක එක forex වලට වෙනම ඊට පස්සේ metal වලට indices වලට වෙන වෙනම. හරිද? forex වලට ඒගොල්ලෝ කියනවා maximum lot size එක lot 50. ඒතර metal වලටත් 50. ඊට අමතරව indices වලට ඔයගොල්ලෝ කරනවා NAS 100, එතකොට S&P 500 ඊට පස්සේ US 30 වගේ indices වලට ගත්තොත් lot size එක maximum 100. cryptocurrency වලට ගත්තොත් ඒත් lot size එක maximum 100 පාවිච්චි කරන්න පුළුවන්. හරිද? නමුත් එහෙම කරාට ඕගලන්ට එක ට්‍රේඩ් එකක් විතරක් නෙමෙයි ට්‍රේඩ් ගණනාවක් එහෙම ඕපන් කරන්න පුළුවන්. ඒ නිසා ඒක ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. maximum lot size එකක් දුන්නට. හරි. ඊට පස්සේ තුන්වෙනි ප්‍රශ්න තමයි how many accounts can I have කියලා තියෙනවා. එතකොට ඔයගොල්ලෝ දන්නවා ඔයගලන්ට සාමාන්‍යයෙන් වෙබ්සයිට් එකට ගියාම evolution process එක යටතේ buy කරන්න පුළුවන් උපරිම ප්‍රමාණය තමයි උපරිම account එක තමයි ඩොලර් ලක්ෂ 3. කියන්නේ 300,000 account ඩොලර් 300,000 account එකක් buy කිරීමේ හැකියාව තියෙනවා. හරිද? එතකොට ඔයගලන්ගෙන් අහන්නේ එතකොට ඒ විදිහට එක්කෙනෙකුට කොච්චරක් ප්‍රමාණයක් තියාගන්න පුළුවන්ද කියලා. හරිද? සාමාන්‍යයෙන් එකතුව ඔයගොල්ලෝ ගාව තියෙන accounts වල මුළු එකතුව තමන් මේක මිලදී ගන්නකොට මුළු එකතුව 600,000 වෙනකන් ඕගලන්ට මේකේ maximum දීලා තියෙනවා. ඒ කියන්නේ ඕගලන්ට මේකේ maximum allocation එක දීලා තියෙන්නේ 600,000 වෙනකන්. හරිද? ඒ කියන්නේ ඕගොල්ලෝ account ප්‍රමාණය එකතුව අරගෙන බලුවා. ඕගොල්ලෝ යටතේ register වෙලා තියෙන accounts වල එකතුව බැලුවාම 600,000 වෙනකන් උපරිමයක් දක්වා යන්න පුළුවන්. හරිද? ඒ කියන්නේ example එකක් විදිහට කිව්වොත් ඔයගලන්ට දැන් හිතන්න 100,000 accounts හයක් ඒ කියන්නේ ඔයගලන්ගේ නමින් තියාගන්න පුළුවන්. 100,000 accounts හයක්. එතකොට 600,000 හැදෙන නිසා. ඒ වගේම 200,000 කවුරු හරි ගන්න පාවිච්චි කරනවා නම් එතකොට එයාට පුළුවන් 200,000 account තුනක් තියාගන්න. ඒ වගේම 300,000 maximum මේවා තියාගන්න පුළුවන් දෙකක්. ඒතර අර maximum allocation එක ඔයගලන්ට 600,000 වෙන්න තමයි ඒගොල්ලෝ හදලා දීලා තියෙන්නේ. ඊට අමතරව ඔයගොල්ලෝ දන්නවා මේකේ මේ my forex fund වල evolution process එක තමයි අපි trade කරන් යන්නේ. නමුත් ඔයගොල්ලෝ දන්නවා ඒකේ තියෙනවා rapid process එකකුත් තියෙනවා. ඒත් rapid account වර්ගයකුත් තියෙනවා. ඉතින් කවුරු හරි rapid එකකින් කරනවා නම් ඒකත් ඔයගලන්ට maximum තියාගන්න පුළුවන් ප්‍රමාණයක් තියෙනවා. ඒ කියන්නේ අර කොහොමත් allocation එක තියෙන 600,000. නමුත් ඔයගොල්ලෝ මෙහෙම හිතුවොත් example එකක් විදියට 100,000 account දෙකක් rapid වලින් තිබිලා 200,000 account දෙකක් evolution වලින් තිබිලා. ඒකට මුළු allocation එක හැදෙනවා 600,000 වෙනකන්. අන්න ඒ විදිහට තියාගන්න පුළුවන්. ඒතර මම rapid ගැන කලින් කතා කරලා නැති නිසා ඒක වැඩි දුර කතා කරන්න යන්නේ නැහැ. අපි rapid ගැනත් ඉස්සරහට කතා කරගෙන යමු. rapid වල තියෙන වාසි සහ අවාසි ගැන.
හරිද? ඔය මොන දේ කරත් ඔය තුනෙන්ම වාසිම එක තමයි evolution process එක වෙන්නේ. ඊට පස්සේ වැදගත්ම ප්‍රශ්නය අහනවා can I merge my accounts? ඒ කියන්නේ ඔයාලට මේ accounts කොයිලාක හරි එකතු කරන්න පුළුවන්ද කියලායි අහන්නේ. හරිද? ඒක අවබෝධ කරන්න පුළුවන්ද කියලායි අහන්නේ. හරිද? merge කරනවා කියලා කියන්නේ එකතු කරන්න පුළුවන්ද කියලායි අහන්නේ. කියන්නේ ඔයගොල්ලෝ දන්නවනේ කලින් ප්‍රශ්නට උත්තරයක් විදිහට මම දුන්නා maximum allocation එක. කියන්නේ ඔයාලට accounts වල මුළු එකතුව ඔයාගේ නමට තියෙන accounts වල මුළු එකතුව 600,000 වෙනකන් තියාගන්න පුළුවන් maximum. ඒතර දැන් මේ ප්‍රශ්නේ අහන්නේ. ඒතර ඔයාලට buy කරන්න වෙන්නේ වෙන වෙන accounts විදිහටනේ. මොකද මේකේ අහන්නේ ඔයාලට එකතු කරන්න පුළුවන් දේව කියලා. ඒ කියන්නේ එක account එකකට එක balance එකකට ගේන්න පුළුවන්ද කියලායි මේකේ අහන්නේ. කියන්නේ merge my accounts. ඒක merge කරනවා කියලා කියන්නේ ඒකට. හරි. ඒක හොඳ ප්‍රශ්නයක්. ඔයගොල්ලන්ට accounts කීපයක් තියෙනවා නම් මේ ප්‍රශ්නේ අනිවාර්යෙන් එන්න පුළුවන්. එතකොට එහෙම කරන්න පුළුවන්. merge කරන්න පුළුවන් අනිවාර්යෙන්. හැබැයි merge කරන්න නම් අනිවාර්යෙන් මෙන්න මේ නීති ටිකක් තියෙනවා ඒගොල්ලන්ගේ. ඒ සුදුසුකම් ටිකක් තියෙනවා. අන්න ඒ සුදුසුකම් ටික අනිවාර්යෙන් සපුරන්න ඕනේ. එහෙම සපුරලා තියෙනවා නම් ඔයගොල්ලන්ට merge කරන්න පුළුවන්. පළවෙනි එක තමයි අනිවාර්යෙන් මේවා live accounts වෙන්න ඕනේ. ඒ කියන්නේ ඔයගොල්ලෝ දන්නවා evolution process එකේ තියෙනවා phase 1 phase 2 වල හම්බ වෙන්නේ demo accounts තමයි හම්බෙන්නේ. ඉතින් demo accounts ඔයගලන්ට merge කරන්න බෑ. ඉතින් ඒක තේරෙමුකුත් නැහැ. demo account කොහොමවත් merge කරන්න බෑ. ඒ නිසා අනිවාර්යෙන් ඔයගොල්ලෝ live account වල trade කරන අය වෙන්න ඕන. හරිද? කියන්නේ merge කරන්න නම් අනිවාර්යෙන් live account තියෙන්න ඕන. ඊළඟ කාරණාව තමයි ගිණුම් සාමාන්‍ය ඔයගලන්ගේ account එක ඊට කලින් merge කරලා තියෙන්න බෑ. කියන්නේ ඊට කලින් merge කරලා තිබිලා ඒ merge එක අයින් කරගත්ත account එකක් නම් ඒ විදිහට ඒතර එහෙම account එකක් නැවත වාරයක් merge කරන්න බෑ. ඒ කියන්නේ සරලව කිව්වොත් merge කරන්න පුළුවන් එකපාරක් විතරයි. හරිද? ඊළඟ කාරණාව තමයි ඊළඟ rule එක තමයි ඔයගොල්ලෝ මේක trade කරලා තියෙන්න බෑ account එක. හරිද? කියන්නේ පළමු ගෙවීම දැන් මේක trade කරලා තියෙන්න බෑ. හැබැයි පළවෙනි ගෙවීම දැන්ටමත් ලැබිලා තියෙන්න ඕනේ ඔයගලන්ට. කියන්නේ ඔයගේ first payment එක first payout එක ඔයගලන්ට ලැබිලා තියෙන්න ඕනේ. හරිද? ඒ කියන්නේ මේකේ merge කරනවා නම් ඊළඟ නීතිය තමයි අනිවාර්යෙන් මූලික account එක තියෙන්න ඕනේ. ඒ කියන්නේ මූලික ශේෂය තියෙන්න ඕනේ. උදාහරණයක් විදිහට කියනවා නම් ඕගොල්ලන්ගේ account එකේ 300k එකක් නම් ඔයගොල්ලන්ට තියෙන්නේ. ඒතර ඔයගොල්ලෝ trade කරලා යම් ප්‍රමාණයකට එක්ක loss වෙලා හෝ profit වෙලා තියෙන්න බෑ. ඔයාගේ මුල් balance එක තියෙන්න ඕනේ. මූලික ශේෂය අනිවාර්යෙන් තිබිය යුතුයි. හරිද? ඊළඟ කාරණාව ඊළඟ rule එක තමයි මුල මුදර ඒ කියන්නේ merge කරනවා නම් ඔයගලන්ට 300k ඒ කියන්නේ 300k වෙනකන් ඕගොල්ලන්ගේ account එක merge කරන්න පුළුවන්. හැබැයි ඊට වඩා බෑ. හරිද? ඒ කියන්නේ ඕගොල්ලන්ගේ එකතුව තියෙන්න පුළුවන් 300,000 වෙනකන් විතරයි. හරිද? ඕගොල්ලන්ගේ මුළු balance එක තියෙන්න පුළුවන් එකතුව තියෙන්න පුළුවන් 300,000 වෙනකන් විතරයි. හැබැයි අර ඒකේ තේරුම කියන 600,000 වෙනකන් යන්න බෑ කියන එක නෙමෙයි. ඔයගොල්ලන්ට පුළුවන් 300,000 ඒවා දෙකක් තියාගන්න 600 වෙනකන්. හරිද? කියන්නේ merge කරන්න පුළුවන් උපරිමය තියෙන්නේ 300k වෙනකන් විතරයි. හරිද? ඒතර ඒක තමයි වැදගත්ම දේ. දැන් එක්සැම්පල් එකක් විතර ඔයගොල්ලන්ට ඒක තේරුන්නේ නැත්නම් මෙහෙම කියන්න පුළුවන්. ඔයගොල්ලන්ට 300k accounts දෙකක් තියාගන්න පුළුවන්. හැබැයි merge කරලා තියෙන්න පුළුවන් 300k වෙනකන් උපරිමයක් දක්වා විතරයි. හරිද? ඒතර මෙන්න මේකත් ස්පෙෂල් නෝට් එකක් තියෙනවා ඔයගොල්ලන්ට. කියන්නේ merge කරන අයට කියන්නේ මේක ගොඩක් වැදගත් නිසා ඒගොල්ලෝ වැඩිදුර මේක ගැන කතා කරන්නේ. ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම ඒ කියන්නේ evolution process එකේදී මේක ඒක මේ merge කරන්න බෑ. ඒ කියන්නේ ඔයගොල්ලෝ මේකේ ඉන්නේ demo නම් phase 1 phase 2 වල නම් තාම ඉන්නේ. ඔයගලන්ට එහෙම merge කරන්න බෑ. හරිද? ඒ කියන්නේ demo accounts වලට මුකුත් කරන්න බෑ. live accounts වෙන්න ඕන. හරිද? ඒක මතක තියාගන්න අනිවාර්යයි. ඊළඟ කාරණාව අර කලින් කිව්වා වගේ මේක එකපාරක් විතරමයි කරන්න පුළුවන්. එකපාරක් කරලා මේක අයින් කරගන්න පුළුවන්. කමන්ට කැමති නැත්තම් මේ මර්ජ් කරපු account එක නැවත වෙන් කරගන්න හැකියාව තියෙනවා. නමුත් නැවත ඕගලන්ට වුණාවක් වුණොත් නැවත මර්ජ් කරගැනීමේ හැකියාවක් නැත. ඒකත් මතක තියාගන්න. එතකොට ඕගලන්ට මේක දැන් ඕගොල්ලෝ ගාව දැන්ටත් live accounts දෙකක් ඒ විදිහට තියෙනවා නම් ඒක දැන් ඕගලන්ට මර්ජ් කරගන්න බලාපොරොත්තුවක් තියෙන කෙනෙක් නම් ඕගලන්ට කරන්න තියෙන live chat එකට යන්න. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට සරලව කරන්න පුළුවන්. ඔයගොල්ලන් දන්නවා my forex fund එක සම්බන්ධ වෙන්න පුළුවන්. ඊමේල් එකක් තියෙනවා. ඒගොල්ලන්ගේ ඔයගොල්ලන්ට සම්බන්ධ කස්ටමර්ස්ලාට සම්බන්ධ වෙන්න පුළුවන් වෙනම ඊමේල් එකක් තියෙනවා. account@myforexfund.com කියන ඊමේල් එක. අන්න ඒකෙන් ඔයගොල්ලන්ට merge කරන්න බලාපොරොත්තු වන accounts වල ගිණුම් අංක ඒ කියන්නේ account numbers ඔයගොල්ලන් දුන්නොත් ඒගොල්ලෝ ඉස්සරහට කරන්න පුළුවන් process එක ගැන
විස්තරේ එවනවා. සහ ඒගොල්ලෝ මර්ජ් කරන්න පුළුවන් එකපාරම මර්ජ් කරලා දෙනවා. ඒක ඔයගලන්ට දාන්න තියෙන්නේ සජි කියන්නේ ඔයගොල්ලෝ ලයිව් accounts විතරයි තියෙන්න ඕනේ. ඒතර මේ මර්ජ් කරන්න බලාපොරොත්තු වෙන ලයිව් accounts වල account numbers ඔයගලන්ට කරන්න තියෙන්නේ අර මම කියපු email address එකට. account@myforexfund.com කියන email address එකට email එකක් දාන්න. එතකොට ඒගොල්ලෝ ඉස්සරහට කරන්න ඕන පියවර ටික පැහැදිලිව කියලා දෙනවා. ඒතකොට මේකෙත් අත කතා කරේ myforex fund වල ඔයගොල්ලෝ අහලවත් නැති ටිකක් ගොඩක් අයට නුපුරුදු ප්‍රශ්න හතරක් ගැන. ඒතකොට තව තියෙනවා ගොඩක් කතා කරන්න drawdown එක ගැන, payouts ගැන. එතකොට ඒක කොහොමද ගන්නෙ මේ හැමදේම ඉස්සරහට කතා කරනවා. ඒ නිසා ඊළඟ වීඩියෝ එකෙන් අපි ඒ ටික කතා කරගෙන යමු.